හිට කොන්ක්‍රීට් කරන්න නියමිත මේ ස්ලැබ් එකේ අපි සිටින් එක ඉහළ තමයි මේ අපි මේ අවස්ථාවේ රැඳී ඉන්නේ. මේ පහළ තියෙන්නේ සාලය මේ නිවසේ. එතකොට මේ සාලයට බීම්ස් ආවොත් පහළට බීම්ස් පෙනුනොත් කැතයි. ඒ කියන්නේ එක්ස්පෝස් බීම් කියලා කියන්නේ අඟල් 5ක් 6ක් විතර පහළට නෙරා ගියොතින් අවලස්සනක් ගෙනවා. ඒක හින්දා තමයි අපි මේ නිවසේ මේ සාලය මත තියෙන ස්ලැබ් එකේ බීම්ස් මේ වගේ හිඩන් බීම්ස් දාලා තියෙන්නේ. හිඩන් බීම්ස් කියන්නේ කන්සීල් බීම් කියලා තියෙනවා. ස්ලැබ් එක ඇතුළට මේ වගේ වරගන්නලා තියෙන ශක්තිමත් කරන ලද බීම්ස් තමයි හිඩන් බීම්ස් කියන්නේ. කන්සීල් බීම්ස් කියලා තියෙනවා. මේ වලට පේනවා ඝනකම ඉතාමත් අඩුයි. අඟල් 3මාරක විතර බීම් එකක් තියෙන්නේ. පරතර අඩියක් විතර වෙනවා. මේ ආකාරي ස්ට්‍රැප් බැඳලා තියෙනවා. මේ වගේ කම්බි ඩබල් නෙට් කරලා තියෙනවා බීම් එකට. 16 ගුරු දාලා තියෙනවා. ඒකම 10 ගුරු දාලා තියෙනවා. මොකද මේ ස්ලැබ් එක මත බිත්තියකුත් එනවා. ස්ලැබ් එක කොන්ක්‍රීට් කරාට පස්සේ අපි මේ මත බිත්තියක් එනවා. ඒතකොට බිත්තියේ බ්‍රික් වෝල් එකේ ඩෙඩ් ලෝඩ් එක ඒ ගඩොල් බිත්තියේ බර මේ ස්ලැබ් එක මතට එනවා. ඒ බර දරා ගන්න තමයි මේ ආකාරයට කන්සීල් බීම්ස් දාලා තියෙන්නේ. ඉතින් ඔයාලා ඉගෙන ගන්න ඕන දේ තමයි ඔයාලා ගෙදර නිර්මාණය කරනකොට මේ වගේ කන්සීල් බීම්ස් භාවිතා කරන්න. එතකොට යටට බීම් එකක් ආවොත් ඔයාලට ෆෑන්ස් දෙකක් දාන්න වෙනවා. ඉතාමත් අවලස්සනයි. දැන් ස්ලැබ් එක ඉතාමත්ම ලස්සනට නිරා යන්නේ නැතුව පහළට තියෙනවා. ඒකින්ද ඔයාලට එක ෆෑන් එකකින් මේ ස්ලැබ් එක නිර්මාණය කරන්න හැකියාව තියෙනවා. ඒකින්ද ඔයාලා ගෙදරට මේ අදහස් ගන්න වරුණ මනම්පෙරි YouTube channel එක subscribe කරලා ඔයාලා තවත් දේවල් ඉදිරියේ එන වීඩියෝස් වලිනුත් මේ අදහස් ලබාගෙන ගෙය ඔයාලගේ ගෙය හරියට නිර්මාණය කරගන්න. ගෙයක් නිර්මාණය කරන්න අද ලක්ෂ 50ක් විතර යනවා කාමර 4ක නිවසන් නිර්මාණ අවම වශයෙන්. ඉතින් ඔයාලා මේ තාක්ෂණයේ ඉන්දියානු තාක්ෂණයේ මේ දැනුම ලබාගෙන එකවර නිසි ආයුරෙන් නිර්මාණය කරගන්න. බොහෝ අදහසක් තියෙනවා. ඔයාලා තුන්වෙනි ගේ හදනකොට තමයි හරියට ගේ හදන්නේ කියලා. එහෙම නැතුව පළවෙනි පාරෙන්ම ගේ හරියට නිර්මාණය කරගන්න මේ වරුණ මනම්පෙරි YouTube channel එකෙන් බලලා වීඩියෝස් බලලා අදහස් අරගෙන හරියට ඔයාලගේ නිවසත් නිර්මාණය කරගන්න කියලා තමයි ඉල්ලන්නේ. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හම්වන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පෙරි. වාස්තු විද්‍යානුකූලව නිවාස හා ගොඩනැගිලි ඉංජිනේරු ත්‍රිමාණ විදුලි සැලසුම් එකම තැනකින් වරුණ මනම්පෙරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ අමතන්න 077 30 30 390